දැන් ඊළඟට බලමු බීම කෑන් එකේ ෂේන් ටච් වුණොත් බීම කෑන් එකේ වර්ණය වෙනස් වෙන්න අවශ්‍ය රතු වර්ණයටද කොළ වර්ණයටද කියලා. අපි දන්නවා බීම කෑන් එක තුල අඩංගු බීමවල සීනි අධිකයි. ඒ වගේමයි කල් තබා ගැනීමේ ද්‍රව්‍ය වර්ණක අඩංගුයි. මේවා අපේ ශරීරයට ගුණදායක නෑ. එහෙනම් ෂේන් බීම කෑන් එකේ ටච් වුණාම මෙහි වර්ණය රතු පාටට හැදෙන්න අවශ්‍ය වෙනවා. අපි ඒ විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරා. දැන් when touches block එක workspace එකට drag කරා. දැන් පළවෙනි ඊතලයේ ක්ලික් කරලා ෂේන්ව තේරුවා. දෙවෙනි ඊතලයේ ක්ලික් කරලා බීම කෑන් එක තේරුවා. දැන් මම sprites ක්ලික් කරනවා. දැන් change color of block එක මම මේ විදිහට drag කරනවා. දැන් මම මේ පුංචි ඊතලයේ ක්ලික් කරලා බීම කෑන් එක තේරුවා. මෙතන රතු වර්ණය තියෙන නිසා මම වර්ණය වෙනස් කරන්නේ නැහැ. දැන් මේ සමගම සවුන්ඩ් එකක් ප්ලේ වෙන්න අවශ්‍ය වෙනවා. දැන් මම world ක්ලික් කරා. දැන් play sound block එක මේ විදිහට drag කරනවා. දැන් choose මත ක්ලික් කරලා නැවත choose මත ක්ලික් කරන්න. දැන් මෙතන explosion මත ක්ලික් කරන්න. දැන් melodic underscore loss underscore 6 ලෙස search කරන්න. දැන් මේ sound එක මත ක්ලික් කරන්න. දැන් choose මත ක්ලික් කරන්න.